නමෝ දහසක් වරන් ලබාපු තෙත වරන් සෘද්ධිවන්ත බලවන්ත දිව්‍ය ඥාන දිව්‍ය වරන් ලැබූ අසම්‍යක් දෘෂ්ටි කෘූරතර අවතාර වරන්ගත් දිව්‍ය දේවතාවුන් සමාන ගුණානුභාව ලත්වයෙන් මෙම ශ්‍රී ලංකාද්වීපයට දිවැස් කරුණා කරන්නා වූ යම රජ්ජුරුවන්ගෙන් වරන්ගත් සිද්ධ මහ සොහොන් දේවතාවාටයි අද මම මෙහි බැසෙන්ට ආරාධනා කර කියන්නේ නම් දිෂ්ටි දිවැස් කරුණාවට වදාරාගෙන ගජන්ත ගජ කුම්භකාරීගේ ලැමද පලාගෙන ඉරිදා දේන ගතින් උපන් සිද්ධ මහා සොහොන් දේවතාවා පිරිවැරූ ජය සොහොන් මරු සොහොන් බල සොහොන් රීරි සොහොන් මිනි සොහොන් පුලුටු සොහොන් අමු සොහොන් යන මේ සොහොන් සත්දෙනා ඇතුළුව නරලොව තුන් සමය මට වරන් ලත් සිද්ධ මහා සොහොන් දේවතාවාට අද වැනි දවසේදී මෙවැනි ආතුර නමින් මෙමා විසින් නියම කර දෙන්නා වූ වඳුන් සඳුන් මල් බුලත් දීප ධූප දොළ බිලි පුද පඬුරු මාලාවන් කෙරෙහි දිෂ්ටි දිවැස් කරුණාවන්ට යම රජ්ජුරුවන්ගේ හිස කඩා දාපු ගෝඩිම්බරයින්ගෙන් සිද්ධ මහා සොහොන් දේවතාවා සහ පිරිවර යක්ෂයින්ට දීපු අවසරයයි අදත් මා දෙන්නේ. ඒ ආඥාවෙන් ආනුභාවයෙන් තොපට වරන් දුන් කුවේර පුරනුවර වාසස්ථානය කරන වෙසමුණි දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේලාගෙන් මීට.